iBound කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔයාම එකතු වෙලා ඉන්නේ. මගේ channel එකෙන් cloud computing series එකත් එක්ක. කලින් cloud එක දාලා මාසයක් විතර ගත වුණා මේ වීඩියෝ එක අරගෙන එන්න. මොකද පහුගිය දවස්වල මම ටිකක් busy වෙලා හිටියේ. මම දැක්කා කට්ටිය comments දාලා තියෙනවා ඉක්මනින්ම මේ videos ටික අරගෙන එන්න කියලා. එහෙනම් අපි අද කතා කරමු cloud computing වලදී වැදගත් කරන deployment models කියන්නේ මොනවද කියලා. deployment models කියන දේ සරල පැහැදිලි කිරීමක් දෙනවා නම් කියන්න තියෙන්නේ deployment model එකකදී කතා කරන්නේ cloud service එක කොහොමද users ලට available වෙන්නේ කියන එක තමයි කතා කරන්නේ. ඒ කියන්නේ කවුද access කරන්නේ කොහොමද කාටද access කරන්න පුළුවන් වගේ දේවල් තමයි මෙතනදී තීරණය කරන්නේ. deployment models ගැන වෙනම කතා කරද්දී ඔයාලට idea ගන්න පුළුවන් කොහොමද හරියට මේකේ සිද්ධ වෙන්නේ මොකද්ද කියලා. මේ ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. අපිට ප්‍රධාන වශයෙන් deployment models තුනක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක තමයි public cloud. ඊළඟ එක private cloud. අවසාන එක hybrid cloud. විවිධ තැන්වලදී මේක වෙනස් වෙනස් විදිහට වර්ගීකරණය කරලා තියෙනවා. හැබැයි ප්‍රධාන වශයෙන් අපිට මේ තුන තමයි බලා ගන්න තියෙන්නේ. අපි මුලින්ම මේ තුන ගැන කතා කරලා ඊට පස්සේ අපි මේ දේවල් වල තියෙන වාසිතාවාසි කතා කරමු. public cloud එක සිද්ධ වෙන තමයි මේ public cloud එක මේ service එක ඕනකට access කිරීම කියලා ලබා දෙනවා. ඒ කියන්නේ යම් කිසි service provider කෙනෙක් ඉන්නවා. ඒ service provider දෙන service එක ඉන්ටර්නෙට් හරහා ඕනම කෙනෙක්ට ලොගින් ඕනම කෙනෙක්ට අන්තර්ජාලය හරහා access කිරීම හැකියාව ලබා දීලා තියෙනවා. public cloud එකට හොඳම උදාහරණය තමයි email services. private cloud එක available වෙන්නේ යම්කිසි user ප්‍රමාණයකට විතරයි. ඒ කියන්නේ යම්කිසි සීමාවක් සහිත user ලට විතරයි. උදාහරණයක් විදිහට යම්කිසි organisation එකක් තුළ private cloud එකක් තියෙන්න පුළුවන්. එතකොට මේ organisation එක තුළ අයට විතරයි මේක access කිරීමේ හැකියාව ලබා දීලා තියෙන්නේ. මේ private cloud එක firewall වගේ දේවල් භාවිත කරලා provide කරලා තමයි තියෙන්නේ. මේ private cloud එක යම්කිසි ආයතනයක් විසින් ඒ third party organisation එකක් විසින් මේ ආයතනයට පමණක් නිර්මාණය කරලා වෙන්නත් පුළුවන්. නැත්නම් මේ ආයතනය තුලින්ම නිර්මාණය කරගත්තක් වෙන්නත් පුළුවන්. hybrid cloud එක කියන්නේ මේ private සහ public cloud කියන දෙකම එකතුවක්. එතකොට යම්කිසි organisation එකකට තමන්ගේ data application මේ private cloud එකේ ඉඳන් public cloud එකකට public cloud එකෙන් private cloud එක move කිරීම කියලා ලබා දීලා තියෙනවා. අද වෙනකොට ගොඩක් organisation වල මේ hybrid cloud කියන deployment model එක භාවිතා කරනවා. අපි දැන් බලමු මේ deployment models තුනේ තියෙන වාසිතාවාසි මොනවාද කියලා. ඔයාලා deployment models ගැන තවදුරටත් දැනගන්න ඕන නම් මෙන්න වෙබ්සයිට් එක වලට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම වෙබ්සයිට් එකේ පැහැදිලිවම තියෙනවා public සහ private cloud සහ hybrid cloud වල තියෙන වාසිතාවාසි ගැන අපි මේ ගැන එකිනෙක පොඩ්ඩක් කතා කරලා බලමු. මෙතන මුලින්ම තියෙන්නේ public cloud වල තියෙන වාසිතාවාසි. අපිට මුලින්ම බලන්න පුළුවන් public cloud වල තියෙන වාසි. reduces time. මෙතනදී අපි භාවිත කරන service එක third party organization එක තමයි අපිට ලබා දෙන්නේ. එතකොට ඒකේ infrastructure ගැන ඒ දල ගැන අපිට හිතන්න දෙයක් නැහැ. අපේ කාර්යය අපි develop කරන දේ test කරන දේ ඒ third party tools මගින් අපිට සිදු කරගන්න පුළුවන්. එතකොට කාලය අඩුවෙන් වැය කරගෙන අපිට මේ කාර්ය සිදු කරගන්න පුළුවන්. ඒක cost effectiveness. ඒකෙදි වෙන්නේ අපි ඒ third party organization එක දෙන මගින් දෙන service එක තමයි භාවිත කරන්නේ. එතකොට අපිට අඩු මුදලකින් අපේ කාර්ය සිදු කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට infrastructure ගැන හිතන්න දෙයක් නැහැ මෙතනදී. ඊළඟ තමයි pay as you go scalability. මෙතනදී කරන්නේ අපි භාවිත කරන service එක අපි ලබා ගන්න service එකේ ප්‍රමාණය විතරයි මුදල් ගෙවීම සිද්ධ කරන්නේ. ඊළඟට තියෙනවා අවාසි මොනවද කියලා. පළවෙනි එක තමයි higher security risk. ඒ කියන්නේ මේක ඕන කෙනෙක්ට access කිරීම හැකියාව ලබා දීලා තියෙනවා. එතකොට ආරක්ෂාව සම්බන්ධ ගැටලුවක් දැක්ක මතුවෙන්න පුළුවන්. ඊළඟ තමයි network performance can suffer instabilities. ඒ කියන්නේ මේ කොට දෙනේ පාවිච්චි කරන නිසා යම් කිසි කෙනෙක් access කරන අවස්ථාවේදී ඒ network issues වගේ දේවල් වලට මුහුණ දීමේ හැකියාව වැඩි. ඊළඟට lack of customization. මේකෙදි කියන්න තියෙන්නේ යම් කිසි කෙනෙක් ඩිසයින් කරපු යම් කිසි කෙනෙක් ඩෙවලොප් කරපු සර්විස් එකක් තමයි පාවිච්චි කරන්නේ. එතකොට අපි එයා ඒ සිස්ටම් එක ඩෙවලොප් කරලා දෙන විදිහට එයා අපේ සර්විස් එක ලබා දෙන විදිහට අපි ඒ විදිහට ලබා ගන්න වෙනවා. අපිට කස්ටමයිස් කිරීමේදී යම් කිසි සීමාවන් වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඊළඟට තියෙනවා private cloud වල තියෙන වාසි මෙතන. එනම් more possibilities. ඒ කියන්නේ අපි මේක අපේ ආයතනයටම ඩිසයින් කරපු cloud service එකක්. කියන්නේ ආයතනය තුලම භාවිත වෙන සිස්ටම් එකක්. එතකොට අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න මේ හැකියාව තියෙනවා. ඊළඟ higher security. මම කලින් කිව්වා මේකට firewall වගේ දේවල් භාවිත කරලා security එක වැඩි කරලා තියෙන කියලා. එතකොට security ගැන කරදර වෙන්න අවශ්‍යතාවක් නැහැ. enhanced reliability. ඒතර මේක third party organization එකකින් කරන්නේ නැති නිසා මේ cloud එකේ විශ්වසනීයභාවය ගැන ස්ථාවරභාවය ගැන අපට කරදර වීම අවස්ථාවක් නැහැ. ඊළඟට අපිට බලන්න පුළුවන් private cloud එකේ තියෙන disadvantages. පළවෙනි එක තමයි accessing data.
මේ data ගොඩක් secure කරලා තියෙන නිසා අපි මේකට outside එකදී access කරනවා නම් data ලබා ගැනීමේදී යම්කිසි දුෂ්කරතාවලට මුහුණ දෙන්න සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම high cost. අපි මේ cloud එක නිර්මාණය කරගන්නේ අපේ ආයතන තුල භාවිත කිරීමට පමණයි. එතකොට අපේ ආයතනයේ විශේෂ වූ cloud එකක් තමයි අපි නිර්මාණය කරගන්නේ. එතකොට විශාල මුදලක් වැය කරන්න සිද්ධ වෙනවා අපේ ව්‍යුහය ඒ දේ හදාගන්න. ඊළඟ අවශ්‍ය තමයි operating expenses. public cloud එකකදී නම් අපි maintain කිරීම වගේ දේවල් ගැන අවධානය යොමු කරන්න ඕනේ නැහැ. ඒක third party organization එක සිද්ධ කරනවා. හැබැයි අපි private cloud එකක සිද්ධ වෙන්නේ තමයි අපි අපේ cloud එකේ දේවල් maintain කරන්න ඕන. ඒ අපි customize කරගෙන ඒ දේවල් සිද්ධ කරගන්න ඕන. අපිට ඊළඟට බලා ගන්න පුළුවන් hybrid cloud එකක තියෙන advantages and disadvantages. hybrid cloud එකේ තියෙන පළවෙනි වශයෙන් තමයි flexibility and control. ඒ කියන්නේ company එකට අවශ්‍ය විදිහට යම්කිසි කාරණාවක් යම්කිසි කාර්යයක් සඳහා resource අවශ්‍ය විදිහට යොදා ගැනීම හැකියාව ලැබෙනවා. ඊළඟ තමයි cost effectiveness. සාමාන්‍ය public cloud එකකින් අපි මුදල් ගෙවීමක් සිද්ධ වෙන්නේ අපි වායදා කරන service එකට අනුව විතරයි. මේකෙදිත් අපි වායදා කරන විදිහට මුදල් ගෙවීමක් කරන්න පුළුවන්. අපි වැඩිපුර වායදා කරොත් එහෙනම් වැඩිපුර මුදල් ගෙවීමක් සිද්ධ කරන්න පුළුවන්. ඊළඟ enhanced organization agility. මේකෙදි අපි යම්කිසි developing purpose එකකදී private cloud සහ public cloud කියන දෙකම භාවිත කරන නිසා ඒ කාර්ය අවශ්‍ය විදිහට අනුගත වෙලා ඉතා ඉක්මනින් ශීඝ්‍ර ලෙස කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා hybrid cloud එකේ තියෙන disadvantages. requires more maintenance. මෙතනදී අපි maintain කිරීම ගන්න ලොකු ආදායමක් මොකක්ද සිද්ධ වෙනවා. ඊළඟ තමයි initial cost. මෙතනදී initial cost කියන්නේ අපි ආරම්භක පිරියවයි වැඩිපුර යෙදීමක් සිද්ධ කරන්න සිද්ධ වෙනවා. ඊළඟ තමයි data and application integration. මෙතනදී කියන්නේ අපි යම්කිසි application එකක් හරි data එකක් හරි එකට අනුබද්ධ කරද්දී එකට ඒකාබද්ධ කරද්දී විවිධ අභියෝග වලට මුහුණ දෙන්න පුළුවන් කියන එක. මම මෙතනදී ගොඩක් සරලව තමයි advantages and disadvantages ගැන කතා කරේ. සමහර දේවල් සිංහලට translate කරද්දී අප ගොඩක් අපහසු වෙන්නත් ඇති. මම description එකේ මේ site එකේ link එක දාලා තියන්නම්. ඔයාලට ගිහිල්ලා ඒ දේවල් තවදුරටත් පැහැදිලි කරන්න පුළුවන්. ඒ වගේම Google search කරලා බලන්න පුළුවන් deployment models කියන මොනවද කියලා. අදට මම මේ වීඩියෝ නවත්තනවා. මේ වීඩියෝ යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.